අද අපි ඔයගලන්ට අරන් එනවා පුංචි vlog එකක්. මේ අපි යන්නේ Coca-Cola එකේ iconic Christmas truck එක බලන්න. ඔයගලන්ටත් මතක ඇති පුංචි කාලේදී අපි දැකපු movies එතකොට cartoons වලගෙම මේ Coca-Cola truck එක ඉතින් අද අපිට ඇස් දෙකටම දැක ගන්න හම්බ වෙනවා. අපි ගිහිල්ලා බලමු මෙතන මොනවා හරි ඇක්ටිවිටිස් තියනවාද එහෙම නැත්නම් මොනවාද මෙතන තියෙන විශේෂ දේවල් කියලා. මෙතෙන්ට ආවට පස්සේ දැක්ක ලොකු ක්‍රවුඩ් එකක් ඉන්නවා. ඉතින් ඒකේ මම හිතන්නේ විදේශිකයෝ ඒ වගේම මෙහි ලෝකල්ස්ලා ගොඩාක් අය කිව් එකක ඉන්නවා ඇතුළට යන්න බලාගෙන. ඉතින් දකින්න ලස්සනම දේ තමයි කවුරුවත් කාවත් තල්ලු කරන්නේ නෑ. බොහොම ලස්සනට හැමෝම පොලිමේ එක්කෙනා පිටිපස්ස එක්කෙනා ඉඳගෙන බොහොම සංයමයෙන් ඇතුළට යන්න බලාගෙන ඉන්නවා. ඒ වගේම තමයි මෙතන මෙච්චර සෙනග හිටියත් හැමදාම මං කියනවා වගේ එකම කුණු කෑල්ලක්වත් කවුරුවත් දාලා නැහැ. මෙතනදී අපි දැකපු තවත් විශේෂ දෙයක් තමයි මේ Coca-Cola දෙන අය යම පොඩි බබෙක්ටම Coca-Cola එක දෙන්න කලින් එයාලගේ පේරන්ට්ස්ලාගෙන් පර්මිෂන් ඉල්ලනවා මේක දුන්නට කමක් නැද්ද කියලා. සාමාන්‍යයෙන් අපිත් අපේ බබාට Coca-Cola දෙන්නේ නැහැ. හැබැයි මේක අද පොඩි ස්පෙෂල් දවසක් නිසා පොඩි ප්‍රමාණයක් දෙනා කියලා හිතුවා. ඉතින් Coca-Cola එක දීලා ඉවර වෙලා මෙන්න මෙතෙන්ට ආවට පස්සේ රැෆල් ඩ්‍රෝ එකක් තියෙනවා. මේ තියෙන චූටි කවුලෙන් අපි ගාව තියෙන කෑන් එක එකට දාන්න ඕනේ. ඒත් එක්කම මේ රවුම කරකලා අපිට එන ගිෆ්ට් එක ඒගොල්ලෝ දෙනවා. ඉතින් බබාට හම්බුන ගිෆ්ට් එක වීඩියෝ එකේ අන්තිමට දාන්න මට හම්බුණා ගෙදර පාවිච්චි කරන්න පුළුවන් නත්තල් ගහක් වගේ හදලා තිබුණ හැන්දා. Coca-Cola එකේ iconic Christmas truck එක ෆින්ලන්තේ විතරක් නෙමෙයි ලෝකෙ පුරා තවත් බොහොමයක් රටවල් වල ඒ නගරෙන් නගරයට මේක සංචාරය කරනවා. ඉතින් ඒ රටවල් වල ඒ වගේම ෆින්ලන්තේ අනිත් නගරවල් වල ඉන්න අයත් මේකට මේ අවස්ථාව එන්ජොයි කරන්න යනවා. ඉතින් ඒත් එක්කම අපි මෙතෙන්දී අපිට මේගොල්ලන් අවස්ථාව සලසලා තිබුණා ෆොටෝස් එහෙමත් ගන්න. ඉතින් ඒ ගත්ත ෆොටෝස් උත් අපි මේකේ අන්තිමට දාලා තියන්න ඕගොල්ලන්ට බලන්න. Coca-Cola truck එක ආවට පස්සේ ඒකේ තිබුණ පොඩි රැෆල් ඩ්‍රෝ එකක්. ඉතින් ඒ රැෆල් ඩ්‍රෝ එකේ මම අපේ බබාට හම්බ වෙච්ච gift එක තමයි මේ. ඔයා ගලවලා බලන වෙලාව. හරියටම Coca-Cola truck එක වගේම එකක් නේද බබා හම්බලා තියෙන්නේ? එහෙනම් අදට ගිහින් එන්න. Hey hey!